කන්න. මිනුවන්ගොඩ එකේද? අපි එනකොට සූසි අම්මලා පානුයි හම්බුනා මෙතන මේ අපි යන්න කියලා තියෙනවා පොඩි පොඩි වෙන නිසායි අපිට එහෙම. පොලි මරට දිග ඇරුවොත් නම් ඒ රත්තරන් දෙන්නේ. අනේ වහේ මේ අවුව මොන රත්තරන්ද? මට දැනගන්න ඕන රත්තරන් අඩුම 100ක් විතර තියාගන්න රත්තරන්. දැන් නෙවෙයි මයික්‍රෝ එකේ මයික්‍රෝ එකේ දාලා දෙනවා ඇති නේද? තුවර් තැටි ඒ පහට වඩා කියන්න. ඒක නේ. ඒක ලොකුයි නේ. ආ දෙකට බලමු එහෙම කරලා. නෑ එකපාර දාලා තියෙනවා ඇති. කරිය දාලා තියෙන තැටි. මෙයාලා ටෙස්ටිං කරලා බලනවා. එතකොට ඩෝග් එක දීලා මේක දීලා කෝකද ඉක්මනට කරන්න පුළුවන්. මට මේක වැඩ වැඩි. අර කෙලින්ම කරලා දැම්මා. ඔව්. දැන් ඩේවල් එක හදලා තියාගන්න ඇති. ඇත්තටම කරිය සෙට් එක 130 40ට හරි අන්තිම රොඩ්ඩයි. සෙට් එකට. අන්තිම සෙට් එකට හම්බ වෙනවා. මෙයාලා මගදී ඔක්කොම ඔක්කොම බස් එකට කෑම ගෑංචිලා දානවා වගේ තමයි. කරලා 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 දාන්නේ. අපිට අර හයිවේ පාලම යනකොට දන්සල රත්තිය රත්තියට යන්න අර පොඩි එකා ළඟ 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 කියලා කියන්න තියෙන්නේ. Apa kau? Aja. Aja aja. අද දන්සල්. Aja aja. ඔව්. මං පැටියෙක් පැටියෙක් නෙවෙයි ලොකු බවුලා. අපි ගෙදර ඉන්නවා ලොකු බවුල්. ලොකු බවුලෙක් පුතේ. රස ලොකු බවුලෙක් ඉන්නවා. එයාත් දැන් බලන් ඉන්නේ. බන් එකක් ගේනකම් එයාට. නේද පුතේ? එයාටත් බන් එකක් ගේනකම් බලන් ඉන්නේ. බන් එකක් දෙනවා ඒකත් අපි කනවා. බන් එකක් බන් එකක් අනිත් එකක් පුතේ ගේනකම් ඔව් ඩෝගි බලන් ඉන්නේ. ෆෝන් එකේ. ෆෝන් එකේ. ගෙදරටම ඇහෙනවා. එයාලගේ සපයන දෙන්න මං පස්සේ කියලා වැඩක් නෑ නේ ගත්තා ගියා..